පොඩ්ඩක් කතා කරමුද? පොඩි චාන්ස් එකක් දෙනවා. ගෝල්ඩ් මාකට් එකේ ඔයාලා රුපියල් 5000ක් ඇදලා දෙනවා. ඔයාලා ගෙස් කරන්න පුළුවන් නම් ඊළඟ කැල්ල එක රතුද කොළද කියලා. පොඩි ගේම් එකක් තියෙන්නේ. මේක තමයි ගෝල්ඩ් මාකට් එක කියන්නේ. ඒ කියන්නේ ලෝක වෙළඳපොළේ රන් අවුන්ස් එක මිල. ඇමරිකානු ඩොලර්. මේ කැන්ඩල් එකක් විනාඩියක් තියෙන්නේ ඊළඟ කැන්ඩල් එක රතුද කොළද කියලා ඔයාලා ගෙස් කරන්න තියෙන්නේ. ඔයා හරියට ගියොත් ඔයාලා රුපියල් 5000ක් දෙනවා. තව තප්පර 35කින් අලුත් කැන්ඩල් එකක් පටන් ගන්නවා. ඒ කියන්නේ මේ රතුද කොළද කියන්නේ? ඔව් දැන් මේක ඉවර වෙන්නේ රතු හරි කොළ වලින් හරි තමයි. ඒ කියන්නේ ඊළඟ කැන්ඩල් එක ඔයා කියන්න ඕනේ රතු වෙයිද කොළ වෙයිද කියලා. හරි බලමු දැන් මේ කැන්ඩල් එක ඉවරලා අලුත් කැන්ඩල් එක පටන් ගන්නවා. ඒ කැන්ඩල් එක ඉවර වෙන්න ඕනේ රතු පාටින්. හරි බලමු ඊළඟ කැන්ඩල් එක රතු ඇදෙයිද කියලා. තව තප්පර 7කින් පටන් ගන්නවා. දැන් මේ ඇදෙන කැන්ඩල් එක රතු වෙන්න ඕනේ. දැන් මේ වගේ ඉවර වෙනවා. මේ වගේ ඉවර වුණාම රතු වෙන්න ඕනේ. රතුට අර මේ බන්දා වාට තියෙනවා. දැන් රතු පාට තියෙන්නේ බලමු. තව තප්පර 40ක් තියෙනවා. කොළ පොඩ්ඩක් පෙන්නලා තියෙන්නේ. බලමු රතු වෙනවා අයිමා. රතු වෙන තමයි අවස්ථාව තියෙන්නේ බලමු. තප්පර 3යි. හරි රතු පාටෙන් ඉවර වුණේ. හරි එහෙනම් සෙට් එක thank you ආ. හරි එළ.